ජීවිතේ සමහර කාල තියෙනවා අපිට මුළු ලෝකෙම එපා වෙන. කවුරුත් ළඟ නැතුව තමන්ගේ හෙවණැල්ල පවා තනියට විතරක් ඉතුරු වෙන. අපි ගොඩක් වෙලාවට විඳවන්නේ අපිට ලැබුණු දේවල් නිසා නෙමෙයි. අපි පණ වගේ ආදරය කරපු ඒත් අපි අගයක් නොදන්න හිත් වෙනුවෙන් අපේ මුළු ආත්මයම දිය කරපු නිසා. කෙනෙකුට ඕනවට වඩා ලං වෙන්න එපා කියන්නේ ඒකයි. මොකද උන් යන දවසට අරගෙන යන්නේ උන්ගේ මතක විතරක් නෙමෙයි, අපේ ඇතුලේ තිබ්බ ජීවත් වෙන්න තියෙන ආසාවත් අරගෙන. නුඹට මං ගැන ගානක් නැති එක හොඳයි. නැත්තම් මං විඳින තරම් දැකලා නුඹටත් හිතේ දඬන්න වෙයි. අපි හැමෝම ජීවිත කාලෙම කරන්නේ වංක වැඩ. ඒත් අන්තිමට පතන්නේ නිවන. අපේම හිත ඇතුලේ තියෙන වංකකම තේරෙන්නේ තමන් හරහා ගත තැනදි විතරයි. ආදරයක වටිනාකම තීරණය වෙන්නේ ඒ ආදරයට අගයක් දෙන හිතක් ළඟදි විතරයි. නුඹේ අගය නැති තැන නුඹේ ආදරෙත් නිකම්ම නිකම් විහිළුවක් විතරයි. ඒ නිසා නුඹේ අගය නොදන්න හිත් ළඟ තවත් බාල වෙන්න එපා. නිහඬව අයින් වෙන්න. සමහර අත්හැරීම් ඇතුලේ තියෙන පරාජයක් නෙමෙයි, තමන්ගේ ආත්ම ගරුත්වය රැකගන්න ජයග්‍රහණයක්. අද නුඹ තනියම විඳිනවා ඇති. ඒත් මතක තියාගන්න, මේ තනිකම නුඹව කඩලා දාන්නේ නෑ. මේ තනිකම නුඹ වෙනස්ම මිනිසෙක් විදිහට ගොඩනගයි. නුඹ හිතටත් මේ වගේ දැනුණු මොහොතක් තිබුණද? අදහස පහලින් කමෙන්ට් කරන් යන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න. වාව් එස්එල් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් අයට බලන්න ෂෙයා කරන්න. බොහොම ස්තුතියි.